තෙරුවන් සරණයි. මේ ලැබුවා වූ 2026 වර්ෂය ශ්‍රී ලංකා වාසී සියලු දෙනාටම සුබ නව වසරක් වේවායි කියලා පළමුවෙන්ම ප්‍රාර්ථනා කරන්න කැමතියි. අපි කවුරුත් දන්නවා පසුගිය වසරේ අවසාන භාගයේ මේ රටේ ඇති වූ ඉතාම දුක්ඛදායක තත්ත්වය නිසා රටේ වැඩි පිරිසක් ඉතාම අසරණ වෙලා ඉන්නවා. මේ අලුත් අවුරුද්දේ ඒ අපේ සහෝදර ජනතාවගේ දුක සැප විමසා හැකි පමණින් ඔවුන්ට උදව් උපකාර කිරීම ප්‍රධාන යුතුකමක් හැටියට සලකලා රටේ සියලු දෙනාම එකමුතු වෙලා මේ රටේ යහපත වෙනුවෙන් ක්‍රියා කිරීමට මේ වසරේ අධිෂ්ඨාන කරගන්නා හැටියට ඉතාම කරුණාවෙන් මෛත්‍රියෙන් සිහිපත් කරනවා. රත්නත්‍රයේ ආශිර්වාදයෙන් හා උතුම් සිරිමා හාමුදුරුවන්ගේ පිහිටෙන් මේ ලැබුවා වූ නව වසර ඔබ සියලු දෙනාටම යහපත් නව වසරක් වේවායි කියලා යළිත් ප්‍රාර්ථනා කරන්න කැමතියි. තෙරුවන් සරණයි.